කලින් අනුරකුමාර දිසානායක කැනඩාවේ ගිහිල්ලා මරණ 60,000කටම සොරි කියනවා. මාලිමාව නියෝජනය කරන එක මානසික රෝගියෙක් ප්‍රසිද්ධ රූපවාහිනී වැඩසටහනකට ඇවිල්ලා කියනවා ඒගොල්ල මරපු 60,000ම කසිප්පුකාරයෝ ස්ත්‍රී දූෂකයෝ මංකොල්ලකාරයෝ කියලා. මාලිමාව එහෙමත් නැත්නම් NPP එක නියෝජනය කරන ලොකුම මානසික රෝගියා මේ දිනේ දවසේ ප්‍රසිද්ධ වේදිකාවේ බහානක කතාවක් මෙන්න මේ විදිහට කරනවා. මේ මනුස්සයා කියනවා මාලිමාවේ නියෝජිතයා ගමේ ඉන්න මාලිමාවේ නියෝජිතයට අධිකරණ බලයක් ලබා දෙනවා කියලා. මේක මොන තරම් භයානක කතාවක්ද? බලය ලැබුණොත් කියන තැනෙන් තමයි ඒගොල්ලෝ කතා කරන්නේ. එතකොට ලංකාවේ ව්‍යවස්ථාදායකයේ විධායකයේ අධිකරණයේ කියන කාරණා තුනම අභිබවා ගිහිල්ලා ඔවුන්ගේ පක්ෂයේ මතය ඔවුන්ගේ දේශපාලන මතය ක්‍රියාවට නංවන්න උදව් කරන්නේ නැති කෙනාව මරලා දාන්න මාලිමාව නියෝජනය කරන ගමේ නියෝජිතයට අධිකරණ බලයක් දෙනවා කියලා තමයි ලාල් කාන්ත මේ කියන්නේ. මේක කොච්චර වහනක කතාවක්ද? එහෙම වෙන්න පුළුවන්ද? අපි යන්නේ දවසින් දවස අපි ළඟා වෙන්නේ දියුණු ලෝකයකට, දියුණු ජීවිතයකට. අනුර කුමාර කැනඩාවට යනවා, ස්විස් වලට යනවා, ඉතාලියට යනවා, ඒ ගිහිල්ලා මේ මිනිස්සුෝ කියනවා ලංකාවට ඇවිල්ලා හැබැයි අපි ගමේ නියෝජිතයට අධිකරණ බලයක් දෙනවා කියලා. මේ දිනන රටවලින් අනුර කුමාර ඉගෙන ගතලේ මේකද? ඊට පස්සේ අනුර කුමාර ලංකාවට ඇවිල්ලා ලාල් කාන්තලාට, නලින් හේවගේලා වගේ මානසික රෝගීන්ට උගන්වන්නේ මේකද? මේගොල්ලන්ගේ අවසාන බලාපොරොත්තුව 88-89 කාලේ ඒගොල්ලන්ගේ දේශපාලන මතය විරුද්ධ වූ අය මරා දැම්මා වගේම ඉදිරියට බලයක් ලැබුණොත් මාලිමාවේ නියෝජිතයට පුළුවන් පොලිසියන්නේ නැතුව, උසාවියන්නේ නැතුව ඕන තීන්දුවක් තීරණයක් ගන්න. ඕන නම් අවශ්‍ය නම් මරණ දඬුවම හරි දෙන්න ඒගොල්ලන්ට බලය දෙනවා කියලා තමයි කියන්නේ මේ ලාල්කාන්ත. මේ වගේ මානසික රෝගියෙක් කියන කතාවකට ඔබ අත්වලසන් දෙනවා නම් ඔබේ ඔළුවත් වෛද්‍යවරයෙක් ලවා පොඩ්ඩක් බලව ගන්න ඕන. මොකද මේ කියන්නේ තමන්ට හිතමනාපට මිනී මරන්න පුළුවන් කියලා. ඒකට ඔබ අත්කොලසන් දෙනවා කියන්නේ ඔබ මීට අවුරුදු ගානකට කලින් සිද්ධ වෙච්ච හැම මිනී මරීමකටම වචනයකින් හෝ හැඟීමකින් හෝ සම්බන්ධයි කියන එක. මොංගියදී සිද්ධ වෙන හැම අපරාධයකටම ඔබ වාචිකව හෝ කායිකව සම්බන්ධ වෙන එක තමයි මේ කතාවලට හොරේ දැමිල්ලෙන් සිද්ධ වෙන්නේ. පරිස්සමෙන්